යාළුවනේ ඔහොම මම මේ අද මේ මම කුකුළගේ මේ ජාති පෙන්නන වීඩියෝ එකක් දාන්න හදන්නේ. ඔහොම තමයි ජාති පෙන්නන්නේ කුකුල්ලෝ. ඔය. සාමාන්‍යයෙන් මේ හොඳ වංශක්කාර කුකුල්ලු තමයි මෙහෙම ජාති පෙන්නන්නේ. හොරු කුකුල්ලුන්ගේ සාමාන්‍යයෙන් හොඳ කොටවන කුකුල්ලු ගන්නවා නම් මේ වාගේ මේ ජාති පෙන්නන කුකුලෙක් ගන්න ඕනේ. ඔය දැන් මේ මෙහෙම පිටිපස්සේ මෙහෙම ඔහොම ඔහොම තට්ට මෙහෙම මෙහෙම කරනකොට ඔහොම කහන්න ඕනේ. ඒක තමයි ජාති පෙන්නනවා කියන්නේ. ආ හරි. ඔහොම තමයි ජාති පෙන්නන්නේ. ආයේ මේ බෙල්ලෙන් බෙල්ලෙන් මෙහෙම මෙහෙම කරද්දි කහනවා මම බලන්න. ආ ඒ හොඳම ජාති පෙන්නන කුකුළු මේ බෙල්ල මෙහෙම කරද්දි කහන්න ඕන ඔය. එහෙම ඉතින් කුකුළු කොටා ගන්න නම් ඒක එච්චර බලපාන්නේ නෑ. ඉතින් ජාති පෙන්නුනේ නෑ කියලා කොටා ගන්නවා. ඒ වුණාට අපි දැන් බෝ කරනකොට මේ වාගේ හොඳ ජාති පෙන්නන කුකුලෙක්ගෙන් ඕනේ මේ පැටව් බෝ කරන්න. මේ වාගේ මේ දැන් මේ කුකුළා මේ කෝපි ජාල මං ගාව ඉන්න කෝපි ජාල කුකුළා මේ ඔහොම තමයි ජාති පෙන්නන්නේ. ඔව් ඔය. ඔව් කහනවා ඔය. අන්න මම ජාති පෙන්නන්න ඕන..